වැස්සකට වුණත් උඹව නතර කරන්න බැරිකොට අනාගතේ උඹව කවුරු නතර කරන්නද පුතා? අද බැනුමක් ගානේ උඹ නතර නොවෙනකොට, අද එන ප්‍රශ්නයක් ගානේ උඹ නතර නොවෙනකොට, අද එන වේදනාවක් ගානේ උඹ නතර නොවෙනකොට, උඹ තනියම ගොඩනගන අධිරාජ්‍යයට මිනිස්සු අත තියන්නවත් බය වෙනවා. අද උඹ වැස්සට තෙමෙන්නේ තියෙන අඟහිඟකම් වලට, වේදනාවට, දුප්පත්කමට වෙන්න පුළුවන්. හැබැයි දවසක උඹ ආසාවටත් වැස්සේ තෙමෙන්න යන දවසක් එනවා. අද මිනිස්සුන්ගෙන් බැනුම් අහන්නේ, ප්‍රතික්ෂේප වෙන්නේ, දුක් විඳින්නේ, පාච්චල් වෙන්නේ, තියෙන අසරණකමට වෙන්න පුළුවන්. අනාගතයේ දවසක් එනවා ආසාවටවත් මිනිස්සුන්ගෙන් බැනුමක් අහන්න වෙන්නේ නැති. මේක තමයි පුතා ජීවිතේ නැති කාලය සහ ඇති කාලය අතර වෙනස.